Hi guys, මේ වීඩියෝ එකෙන් ගෙනලා තියෙන්නේ අපේ සේවකට හෙට උදේ එන්න තියෙන ඉවෙන්ට් එකක් ගැන සහ ඉස්සරහට එන්න තියෙන ඉවෙන්ට් සෙට් එකක් සම්බන්ධවයි. ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. වීඩියෝ එකට like එකකුත් දාන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද ගෙන වීඩියෝ එක බලන්න. ඔව්, ඔයාට දැන් බලා ගන්න පුළුවන් අපේ සේවකට ඉස්සරහට එන්න තියෙන සුපිරිම සුපිරි ඉවෙන්ට් එක සම්බන්ධවයි. කලින් දීපු බන්ඩල් ටිකක් තමයි ආපහු මේ රිටර්න් කරන්නේ. මෙන්න මේ සුපිරිම සුපිරි ලුක් චේන්ජර් බන්ඩල් එක අපේ සේවකට රිටර්න් කරනවා. ටෝකන් වීල් ඉවෙන්ට් එකක් විදිහට තමයි මේ බන්ඩල් එක අපේ සේවකට රිටර්න් කරන්නේ. මේ ඉවෙන්ට් එකේ මේල් බන්ඩල් දෙකයි එක ෆීමේල් බන්ඩල් එකකුයි එක වෙහිකල් එකකුයි බලා ගන්න පුළුවන්. වෙහිකල් එකට ස්කින් එකකුත් මේ ඉවෙන්ට් එක හරහා බලා ගන්න පුළුවන්. මේ අනිත් මේල් බන්ඩල් එකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. මේ විදිහට තමයි මේ ෆීමේල් බන්ඩල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකත් සුපිරියක්. මේ ඉවෙන්ට් එක ඔයාලා කරනවා නම් ඩයමන්ඩ් 3500ක් වත් යනවා. ඒක දැන්ම ඩයමන්ඩ් ටික රෙඩි කරලා තියාගන්න. තාමත් ඔයා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකකුත් දාලා සෙට් වෙන්න. මං දැන් ඔයාලට පෙන්නන්නම් අපේ සේවකට ඉස්සරහට එන්න තියෙන තවත් ඉවෙන්ට් එකක්. මෙන්න මේ විදිහට තමයි ඉවෙන්ට් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ කලින් දීලා තියෙන yellow poker M440 ආපහු එනවා කියලා තමයි කියන්නේ. G18 මෙන්න මේ ගන් ස්කින් එක අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. මේ ඉවෙන්ට් එකෙන් MP40 එකට තව ගන් ස්කින් එකකුයි G18 ගන් එකට ස්කින් දෙකකුයි විදිහට තමයි මේ ඉවෙන්ට් එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩක් දෙනෙක් ආස කරන ගන් ස්කින් එක තමයි මේ yellow poker MP40 ගන් ස්කින් එක. මෙන්න මේ විදිහට තමයි අපිට මේ ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාට මේ වීඩියෝ එක ගැන හිතෙන දේ පහළින් කමෙන්ට් කරන්න. වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. අපිට සබ්ස්ක්‍රයිබර්ස්ලා 500 ගහගන්න කොහොම හරි සපෝට් එකක් දෙන්න. මං දැන් ඔයාලට පෙන්නන අපේ සේවකට ඉස්සරහට එන්න තියෙන තවත් ඉවෙන්ට් එකක්. මෙන්න මේ විදිහට තමයි අපිට මේ ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ Purple Angelic Pant event එක තමයි අපේ සේවකට ඉස්සරහට එන්න තියෙන තවත් සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් එන්නේ. OB51 update එකෙන් පස්සේ තමයි මේ ඉවෙන්ට් එක අපේ සේවකට එන්නේ. මෙන්න මේ Angelic Pant event එකෙන් මෙන්න මේ වෝල් ස්කින් එක අපිට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි Purple Angelic Pant එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් නම් සුපිරිම ඩිසයින් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ෆීමේල් Angelic Pant එක ඩිසයින් කරලා තියෙන්නේ. ඒක සුපිරිම ඩිසයින් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි අපිට මේකේ ජැකට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක සුපිරිම ඩිසයින් කරලා තියෙනවා. මෙන්න මේකෙදි මෙන්න මේ විදිහට රිමෝට් එකකුත් හම්බ වෙනවා. නිකන් පියාඹලා යනවා වගේ දම් පාටයි නිල් පාටයි එකතු වෙලා අමුතුම විදිහට තටු දෙකකින් පියාඹලා යනවා වගේ සුපිරියටම ඩිසයින් කරලා තියෙන රිමෝට් එක තමයි ඒක. මෙන්න මේ ඉවෙන්ට් එක හරහා මෙන්න මේ රිමෝට් එකත් අපිට ගන්න පුළුවන්. ඔයාට මේ YT pant event එක සම්බන්ධව හිතෙන දේ පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මෙන්න මේ විදිහට තමයි අපිට මේ වෝල් ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. සුපිරියටම ඩිසයින් කරලා තියෙන එකත්. ඔවුන් ඔය විදිහට තමයි අපිට මේ ඇන්ජලික් පෑන්ට් ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකටත් දැන් ඔයාලා ඩයමන්ඩ් ටික රෙඩි කරලා තියාගන්න. ඔයාලා මේ ඉවෙන්ට් එක කරනවා නම් ඩයමන්ඩ් 4000ක් වර රෙඩි කරලා තියාගන්න. මං දැන් ඔයාලට පෙන්නන්න අපේ සේවයට එන්න තියෙන තවත් සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක්. මෙන්න මේ විදිහට තමයි අපිට මේ ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ සුපිරිම සුපිරි වයිට් ජේසී බ්ලැක් ජේසී ආපහු රිටර්න් කරනවා කියලා තමයි කියන්නේ. මෙන්න මේ විදිහට තමයි අපිට වයිට් ජේසී බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට අලුතෙන් ඩිසයින් කරපු ජේසී එකකුත් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේ ජේසී එකත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ඉවෙන්ට් එකට ඩයමන්ඩ් 3500 4000ක් විතර යනවා. ඒ හින්දා දැන්ම ඩයමන්ඩ් ටික රෙඩි කරලා තියාගන්න. අපේ සේවකට හෙට උදේ ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. මං දැන් ඔයාලට ඒ ඉවෙන්ට් එක පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි අපිට ඒ ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔක්තෝබර් මාසේ 20 වෙනිදා තමයි මේ ඉවෙන්ට් එක එනවා කියලා තිබ්බේ. ඔන්න ඒ ඉවෙන්ට් එක අපිට හෙට බලා ගන්න පුළුවන්. මේ ඉවෙන්ට් එක එනවා කියලා 95ක් විතර තමයි ෂුවර්, 100%ක්ම ෂුවර් නෑ. කෝකටත් ඔයාලා රෙඩි වෙලා ඉන්න මේ ඉවෙන්ට් එක අපේ සේවකට හෙට එන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ටොප් අප් ඉවෙන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මං ඔයාලට පෙන්නන අපේ සේවකට ඊළඟට එන්න තියෙන වෙපන් රොයල් ස්කින් සෙට් එක මොන විදිහටද එන්නේ කියලා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපේ සේවකට එන්න තියෙන වෙපන් රොයල් ගන් ස්කින් සෙට් එක සම්බන්ධවයි. මෙන්න මේ විදිහට තමයි ඒවා ඩිසයින් වෙලා තියෙන්නේ. මෙන්න මේ චාර්ජින් බූස්ට් ගන් එකට තමයි මේ ස්කින් එක එන්නේ. කොයින් දීලා මේවා අපිට නොමිලේම ගන්න පුළුවන්. එහෙනම් දැන්ම කට්ටිය මේකටත් ගෝල්ඩ් එහෙම ලෑස්ති කරන් තියාගෙන ඉන්න. තවත් වෙපන් රොයල් ගන් ස්කින් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ SKS ගන් එකට තමයි ඒ ස්කින් එකත් එන්නේ. මේකේ ඇකියුරසි ඩබල් කරලා තියෙනවා. රේන්ජ් එක එකක් වැඩි කරලා තියෙනවා. මූව්මන්ට් ස්පීඩ් එක අඩු කරලා තියෙනවා. මෙන්න මේ ගන් ස්කින් දෙක තමයි අපිට ඉස්සරහට එන්න තියෙන ගන් ස්කින් දෙක. දැන්ම ගිහලා ගෝල්ඩ් ලෑස්ති කරගෙන තියාගෙන ඉන්න මේකටත්. අද මෙන්න මේ දේවල් සම්බන්ධව තමයි මේ වීඩියෝ එක මං ඔයාලට ගෙනාවේ. තවත් මේ වගේ අප්කමින් වීඩියෝ බලා ගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාට මේ වීඩියෝ ගැන හිතෙන දේ පහළින් කමෙන්ට් කරන් යන්න. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. හැමෝටම ගුඩ් බයි.